සුබ දවසක් ඔයාට. අද වීඩියෝ එකේ අපි ලස්සන බිත්ති සැරසිල්ලක් හදාගන්න දී බලමු. මේ විදිහට රවුමක් ඇඳගන්න. පිඟානක් හරි මොකක් හරි ලොකු රවුමක්. මේක සෙන්ටිමීටර් 27ක් වෙනවා. පාට printed එකයි පාට රෙද්දකින් රවුම් දෙකක් කපාගෙන මේ විදිහේ අඟල් 3ක විතර ඉඩක් තියලා අඟල් භාගයක විතර මැහුම් වාසිය තියලා මේක වටේටම මේ මැහුමක් ගහන්න ඕන. ඊට පස්සේ මේක මේ ඉඩ තියෙන තැනින් අනිත් පැත්තට හරවා ගන්න ඕන. මේ විදිහට අනිත් පැත්ත හරවා ගන්න ඕනේ. දැන් මේ ඕපන් වෙච්ච කොටස මේ කොටස හොඳට වාටිය මෙහෙම නමලා අතුල් පැත්තට මේක මේ පේන්නේ නැති වෙන්න මහ ගන්න ඕන. ඊට පස්සේ ඔයා මේකේ හරි මැද ලකුණු කරගන්න ඕනේ. මේ විදිහට මේවා කරලා හරි මැද ලකුණු කරගන්න ඕනේ. දැන් මේකේ මේ විදිහට මේ මැද හරියට තියලා මේක මහන්න ඕනේ. ඊට පස්සේ අනිත් පැත්තේ මේ විදිහට හරියටම මැද ලකුණු කරගෙන
මේ විදිහට අනිත් පැත්ත මැද ලකුණු කරගෙන ඒකත් අල්ලන්න ඕන අර විදිහට. මේ විදිහට ඒකත් මහනවා. මේක දැන් මේ විදිහට පල්පෙත්ත වගේ දිගාරින්න ඕනේ. මේක මේ විදිහට මැදින් තියලා පැත්තකට මේකට මැෂින් එකෙන් මහුම් පාරක් ගහන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ අරිච්ච තැන මේ විදිහට මේක කරලා වහන්න. මහමක් ගැවුවාම ඒක පේන්නේ නැහැ. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට මේ පොඩි බටන් එකක් ලස්සන මේ වගේ බටන් එකක් එහෙම මේ මැදට අලවලා ගන්න. ඒක මහන්නත් පුළුවන්. අලවලා ගන්නත් පුළුවන්. ඉතින් අනවම ඔය සයිස් එක වෙනස් මේක ඊට වඩා ලොකු රවුමකින් මහගත්ත කොටුවක්. ලස්සන බිත්ති සැරසිල්ලක්. මේක අර මං ඉස්සෙල්ලා මේ වීඩියෝ එකේ පෙන්නපු විදිහේ සෙන්ටිමීටර් 27ක රවුමකින් මේ සයිස් එක තමයි එන්නේ. මේකේ සයිස් එක සෙන්ටිමීටර් 27 රවුමෙන් මේක හදාගත්තාම අන්තිමට හැදෙන බිත්ති සැරසිල්ලේ සයිස් එක වෙන්නේ සෙන්ටිමීටර් 12යි 12යි. ඒ කියන්නේ හතරස් සෙන්ටිමීටර් 12 කොටුවක ප්‍රමාණය එකක් තමයි මේ බිත්ති සැරසිල්ල සයිස් එක. මේ දෙකම එක සයිස් එකකින් මේක ඊට වඩා ලොකු රවුමකින් කැපුවේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අදහස්. ඔයත් මේ වගේ ලස්සන බිත්ති සැරසිල්ලක් හදලා බලන්න. මේක විනාඩි 10ක්වත් ගන්න නැති ලස්සන බිත්ති සැරසිල්ලක්. ඒ වගේම මේක ඔයාට ගන්න පුළුවන් මේ කුෂන් කවර් එකට මේ උඩ ඩිසයින් එකටත් මේ මොස්තරේම පාවිච්චි කරන්න පුළුවන්. එතකොට කුෂන් එකේ සයිස් එක ඒ ගන්න රවුම ලොකු ප්‍රමාණයක් ගන්න ඕනේ. කුෂන් එකේ සයිස් එකට ඒක හදා ගන්න ඕනේ.